කනාලි මා හොෂ් ගැල්දිනිස්. මගේ නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ තුර්කියේ මුදල් ඒකක ගැන. තුර්කියේ නිල මුදල් ඒකකය ලීරා. නෝට්ටු 5, 10, 20, 50, 100, 200 ආදී වශයෙන් තියෙනවා. කාසි කුරුෂ් කුඩා එක පහක් තියෙනවා. 1, 5, 10, 25, 5 ලීරා එකේ කාසියක් වෙනවා. ලීරා එකේ කාසියක් කියන්නේ කුරුස් 100ක්. රුපියල සහ ලීරා එකේ වටිනාකම තුර්කි ලීරා එකක් ශ්‍රී ලංකා රුපියල් 7ක් වෙනවා. ලංකාවට මුදල් යැවීම සඳහා බැංකු යෙදවුම් භාවිතා කරන්න අපිට සිදු වෙනවා. වයිස් වැනි ජාත්‍යන්තර මුදල් හුවමාරු සේවාවන් භාවිතා කිරීම ඉතා පහසුයි. තවත් බැංකු යෙදවුම් තිබෙනවා. නමුත් බහුතරයක් විශ්වාසනීයම යෙදවුම තමයි වයිස් කියන්නේ. අද දිනට ලීරාවේ වටිනාකම 7.09යි. දවසින් දවස මේ ලීරාවේ වටිනාකම වෙනස් වෙනවා. ඒත් වෙනස් වෙන්නේ දශම ගානකින්. දැන් අවුරුද්දක ඉඳන් ඒක 7 ස්ථාවරව පවතිනවා. අපි හිතමු ලීරාවේ වටිනාකම හොඳින් තියෙයි කියලා. හර් ෂේයි ගොන් ලියුන්ස් ජේ ඔල්සන්. හැම දෙයක්ම ඔබේ හදවතේ ආශාව පරිදි ඉෂ්ට වේවා. බයි බයි.